Hi friends, 2021 රිලීස් වුණ The War of Werewolf කියන මූවී එක තමයි දැන් බලන්න යන්නේ. මූවී එක පටන් ගන්නකොටම පෙන්වන්නේ සයන්ටිස්ට් කෙනෙක්ව. එයා එයාගේ අතට අద్භූත ජීවියෙක් ඇතුල් කරමින් තමයි ඉන්නේ. ඒ ජීවියා එයාගේ ඇඟට ඇතුල් කරාට පස්සේ එයාගේ ඇස් දෙක නිල් පාටට හැරෙනවා. ඒත් එක්කම එයා ක්‍රමක්‍රමයෙන් වෘකයෙක් බවට පරිවර්තනය වෙනවා. මේ දර්ශනය ඔයාලට මූවී එක ඉස්සරහට යනකොට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අද කතාවේ ප්‍රධාන චරිතය පෙන්නනවා. ලැන්ජුන්. එයා පාණ්ඩ බෙදා හරින කෙනෙක්. දවසක් එයා නිවුස් අහහා එයාගේ වාහනේ යනවා. එතකොට නිවුස් එකක් යනවා මේ නගරයේ මිනිස්සු අద్භූත අභිරහස් විදිහට අතුරුදහන් වෙනවා කියලා. ඒත් එක්කම එයාට එයාගේ මාමා ෂැන්ගෙන් කෝල් එකක් එනවා. එයාගේ බර්ත් එකට විශ් කරන්න. ඊට පස්සේ මේ ලැන්ජුන් දකිනවා යන අතරමඟදී කාර් එකක් ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. මෙයා බැහැලා ගිහින් කාර් එකේ ඉන්න මිනිස්සයව බේර ගන්න try කරනවා. ඔයාලට මතකයි නේද අර අద్භූත සත්වයා? ඌ අර කාර් එකේ හිටපු මිනිස්සයාගෙන් එළියට ඇවිල්ලා ලැන්ජුන්ගේ ඇඟට ඇතුල් වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ලැන්ජුන් වෘකයෙක් බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ රහස් හමුදාවක් එතෙන්ට එනවා. මේ හමුදාව හොඳට සූදානම් වෙලා තමයි ආවේ මේ වෘකයාව අල්ලගන්න. ඒත් ඒක ප්‍රමාණවත් උනේ නැහැ. මොකද ලැන්ජුන් වෘකයෙක් බවට පත් වෙලා නිසා මේ හමුදාව ඉතා පහසුවෙන්ම මරලා දැම්මා. ඒත් මෙතන හිටියා කාන්තා හමුදා නිලධාරිනියක්. එයා මේ වෘක ලැන්ජුන්ට ග්‍රීන් ලේසර් එකකින් වෙඩි තිබ්බා. ඒත් එක්කම වෘකයා පලා යනවා. ඒත් මේ රහස් හමුදාවේ නායකයා මේ උන දෙයට කොහොමත්ම කැමති වුණේ නැහැ. මොකද එයාට ඕන උනේ අර සම්පූර්ණ වෘක සත්වයාව පණ පිටින් අල්ලගන්න. අනික් පැත්තෙන් පෙන්නනවා ලැන්ජුන් එයාගේ ගෙදරට ගිහින්. එයා සතෙක් වගේ මහ අමුතු විදියට කෑම ගන්නවා. ඒ වගේම සතෙක් වගේ හැසිරෙනවා. කොහොම හරි අන්තිමට එයාට වමන යනවා ගොඩක් කෑම කාපු නිසා. ඊට පස්සේ ලැන්ජුන් කණ්ණාඩියෙන් බලනකොට පේන්නේ වෘකයෙක්ගේ ප්‍රතිබිම්බය. ඉතින් එයා ගොඩක් බය වෙනවා. ඒ වගේම එයාට පාත් අපේකේදී සිහිය නැති වෙනවා. ඊට පස්සේ එයා ඇහැරෙනකොට එයාට තේරෙනවා එයාගේ ඇඟේ යම්කිසි වෙනසක් සිද්ධ වෙන්න පටන් අරන් කියලා. ඉතින් එයාගේ මේ වෙනස්කම් නිසා එයා ගොඩක් කනස්සල්ලෙන් හිටියා. ඊට පස්සේ ලැන්ජුන් යනවා එයාගේ ජොබ් එකට. එයාගේ බොස් එයාට හොඳටම බනිනවා. මොකද එයා ඊයේ රෑ එයාගේ භාණ්ඩ ප්‍රවාහනය කරන වාහනේ පාර මැද දාලා ගිහින් තිබුණ නිසා. ඉතින් මේ බොස් මෙයාට එතන තිබුණ කෑන් එකකින් ගහනවා. ඒත් එක්කම ලැන්ජුන් ඒ කෑන් එකට ප්‍රතිප්‍රහාර එල්ල කරනවත් සමගම කෑන් එක ගිහින් බිත්තිය වැදිලා බිත්තිය ඉරිතරනවා. මේක දැකපු බොස් හොඳටම බය වෙනවා. ඊට පස්සේ ලැන්ජුන් වචනයක්වත් කියන්නේ නැතුව එතනින් පිටත් වෙනවා. මේ අතර ලැන්ජුන් ගැන එක මිනිහෙක් විමසිල්ලෙන් ඉන්න බව පෙන්නනවා. ඊට පස්සේ ලැන්ජුන් පාරේ යන අතරතුරේ පොඩි ගෑනු ළමයෙක්ව හැප්පෙන්න ගිහින් බේර ගන්නවා. ඒත් එක්කම එයාට පොඩි කාලේ මතකයක් සිහියට නැගෙනවා. පොඩි කොල්ලෝ දෙන්නෙක් ලැන්ජුන්ට විහිළු කරනවා. ඒ වගේම ලැන්ජුන් එතනදි ගොඩක් අසරණ වෙලා ඉන්නේ. ඒත් එක්කම ලැන්ජුන්ගේ යාළු ගෑනු ළමයෙක් ඇවිත් එයාව අර කොල්ල දෙන්නගෙන් බේර ගන්නවා. ඒත් එක්කම ජුන්ට මතක් වෙනවා මේ පුංචි ළමයා. ඒ කියන්නේ එයාගේ යාළුවාගේ අත බොක්සින් මැච් එකක් තියෙනවා කියලා. ඊට පස්සේ මෙයා ඉක්මනට යනවා මැච් එක බලන්න. මෙයාගේ යාළුවා මැච් එකෙන් දිනලා කියලා අනවුන්ස් කරනවා. හැබැයි ඒත් එක්කම ප්‍රතිවාදියා යාළුවාව තල්ලු කරන අතර ලැන්ජුන් යාළුවාව අල්ල ගන්නවා. මේ අතර මෙතෙන්ට එනවා ලැන්ජුන්ගේ බොස්ගේ පුතා. ඒ බෝයි ලැන්ජුන්ට තරගයකට එන්න කියලා චැලෙන්ජ් කරනවා. ඉතින් මෙයා චැලෙන්ජ් එක බාර ගන්නවා. නමුත් අර බෝයිගේ එක පහරකින් ලැන්ජුන්ව බිමට වැටිලා සිහිය නැති වෙනවා. මේ අතර ලැන්ජුන් ගැන ඇහැ ගහගෙන ඉන්න අර රහස් බලකායේ නායකයව පෙන්නනවා. ෆිල්ම් එක පටන් ගන්නකොටම පෙන්වුවේ සයන්ටිස්ට් කෙනෙක්. ඒ වෙන කවුරුත් නෙමෙයි ජුන්ගේ තාත්තා. කොහොම හරි ජුන්ගේ අම්මත් මොකක් හරි අසනීපයක් වෙලා ඉඳලා නැති වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ලැන්ජුන් පොඩි කාලේ ඉඳලම තනිවම තමයි ජීවත් වෙලා තියෙන්නේ. ලැන්ජුන්ගේ ඇඟේ ඉන්න අර අద్භූත සත්වයා නිසා මෙයාලගේ අත්හදා බැලීම් වල අවසාන බලාපොරොත්තුව උනේ මේ ලැන්ජුන්. ඉතින් මේ බලකායේ නායකයා කියනවා එයාලගේ සමාජිකයන්ට පුළුවන් තරම් ඉක්මනට ලැන්ජුන්ව අල්ලගන්න කියලා. මේ අතරතුරේ කොමාරි ලැන්ජුන් අර චැලෙන්ජ් එකේදී සිහිය නැතුව වැටුණානේ. එයා සිහිය එනකොට හිටියේ ලැන්ජුන්ගේ යාළුවාගේ ගෙදර. මේ යාළුවා අහනවා ලැන්ජුන්ගෙන් ඇයි ඔයා මං එපා කියද්දි චැලෙන්ජ් එක බාරගත්තේ කියලා.
ඉතින් කොහොම හරි මේ වෙලාවේ ලැන්ජුන් දකිනවා එයාගේ යාළුවාගේ ඇහැ ළඟ ප්ලාස්ටර් එකක් ගහලා තියෙනවා. ඇත්තට මේ ප්ලාස්ටික් අයිති කම්පැනි එකේ තමයි ජුන්ගේ තාත්තත් මාමත් වැඩ කළේ. ඊට පස්සේ මේ ලැන්ජුන්ගේ යාළුවා එයාගේ සහෝදරයාගේ ෆොටෝ එකක් පෙන්නනවා. යාළුවා කියනවා සහෝදරයා ඉතාමත් අපිරහස් විදිහට අතුරුදහන් වෙලා ඉන්නේ කියලා. ඊට පස්සේ ලැන්ජුන් කියනවා අර සමාගම ඇතුලේ ඒ සහෝදරයව ඉන්නව දැකලා තිබ්බා කියලා කියනවා. එකම මේ කම්පැනි එකේ ආරක්ෂකයින් එනවා ජුන්ව අල්ලගන්න. ගෙදර හැම තැනම එයාව හොයනවා. මේ දෙන්න හැන්ගෙන්නේ අර ආරක්ෂකයින්ගේ කාර් එකයට. ඊට පස්සේ ලැන්ජුන්ගේ ෆෝන් එක කාර් එකයට හංගනවා මෙයාලා ඉන්න තැන ලුහු බඳින්න ඕන නිසා. ඊට ලැන්ජුන්ගේ යාළුවා අහනවා ඇයි එයාලා මෙහෙ ආවේ කියලා. ලැන්ජුන් කියනවා මාව අල්ලගන්න තමයි එයාලා මෙහෙට එන්නේ කියලා. එයාලා පරීක්ෂණ කරන අద్භූත ජීවියෙක් මන් ළඟ ඉන්නවා කියලා. ඊට පස්සේ ලැන්ජුන් මේ ගැන වැඩි විස්තර දැනගන්න අර ෂැන් කියන මාමා ළඟට යනවා. ඊට පස්සේ ෂැන් මාමාව බලන්න මාමගේ ලැබ් එකට යනකොට එයා දකිනවා ලැබ් එක ගිනි අරගෙන තියෙනවා කියලා. ඊට පස්සේ ලැන්ජුන් මාමව කොහොම හරි බේරගන්නවා. ඊට පස්සේ කම්පැනි එක ගැන විස්තරය අහනවා. නමුත් ෂැන් මාමා කියනවා මං ඒ ගැන මොකුත් දන්නේ නැහැ කියලා. ලැන්ජුන් ඊට පස්සේ ආපහු එනකොට එයාට තේරෙනවා කවුරු හරි එයාගේ පස්සෙන් ලුහු බඳිනවා කියලා. ලැන්ජුන් ඒ බෝයිට පහර දෙනවා. ඊට පස්සේ එයාගේ යාළුවාගේ ගෙදරට අරගෙන එනවා. ලැන්ජුන් අහනවා ඇයි මගේ පස්සෙන් ලුහු බැන්දේ කියලා. ඒ බෝයි කියනවා නෑ මං ඔයාගේ පස්සෙන් ආවේ නෑ කියලා. කොහොම හරි මේ බෝයි හැකර් කෙනෙක්. ඉතින් ලැන්ජුන්ට ඕන උනේ අර සමාගම ගැන විස්තර දැනගන්නනේ. ඉතින් ලැන්ජුන්ගේ වැඩවලට මෙයාව අවශ්‍ය වෙන නිසා මෙයාව තියාගන්නවා. ඉතින් මේ බෝයි කියනවා ඒ කම්පැනි එක තෙල් වෙළඳාම සඳහා ප්‍රසිද්ධ සමාගමක් කියලා. ඒ වගේම වෙනත් රටවල් වලින් නීති විරෝධී රසායනික අවි වෙළඳාම් කරනවා කියලත් කියනවා. ඒ කාරණේ තමයි ලැන්ජුන්ගේ මාමයි තාත්තයි දෙන්නම සේවය කරලා තියෙන්නේ මේ එකම කම්පැනි එකේ. ඒ වගේම ජුන්ගේ යාළුවාගේ සහෝදරයා අතුරුදහන් වෙන්න කලින් මේ බෝයි හා සම්බන්ධ වුණා කියලත් කියනවා. වගේම අතුරුදහන් වෙන්න කලින් මේ අතුරුදහන් වූ හැම පුද්ගලයෙක්ටම ක්‍රීඩාවක් කරන්න අවස්ථාවක් දුන්නලු. ඉතින් මේ ජුන්ගේ යාළුවත් දැකලා තිබ්බා එයාගේ සහෝදරයා මේ ක්‍රීඩාව කරනවා. ඊට පස්සේ දවසේ ලැන්ජුන් එයාගේ යාළුවත් එක්ක ඇවිදින්න යනවා. මේ අතරතුර අර බෝයිගෙන් කෝල් එකක් එනවා. ඇවිත් කියනවා අර සමාගමේ සියලුම දත්ත එයාට ලබා දුන්නේ කවුද කියලා කියන්නම් කියලා. නමුත් කියන්න කලින් අර කම්පැනි එකේ අයිතිකාරයා සහ එයාගේ හමුදාව එතෙන්ට එනවා. ඇවිත් ජුන්ට විස්තරේ කියනවා. ඊට පස්සේ ජුන්ව එයාලගේ කාර් එකේ දාගෙන යන්න හදනවා. නමුත් ජුන්ගේ යාළුවා කාර් එක පිටිපස්සේ ලුහු බැඳලා කාර් එක නතර කරනවා. වගේම ඇය විශිෂ්ට බොක්සින් ක්‍රීඩිකාවක් විදිහට අර හමුදාවේ සමාජිකයින්ට මුහුණ දෙනවා. ඊපස්සේ යාළුවා ලැන්ජුන්ව බේරගෙන ඉක්මනින් එතනින් පලා යනවා. ඊට පස්සේ මේ දෙන්නා ෂැන් මාමා ළඟට ගිහිල්ලා හැම දෙයක් ගැනම විස්තර අහනවා. ඊට පස්සේ ෂැන් මාමා මෙයාලට මෙහෙම විස්තරයක් කියනවා. ෂැන් මාමායි ජුන්ගේ තාත්තයි දෙන්නම මේ සමාගමේ තමයි වැඩ කරලා තියෙන්නේ. අර කම්පැනි එකේ අයිතිකාරයාට ඕන වුණා ඕනම රෝගියෙක් සුව කරන්න පුළුවන් ඖෂධයක් නිෂ්පාදනය කරන්න. ඒ වගේම ජුන්ගේ තාත්තා මැරුණු බව දැනගත්තට පස්සේ මෙයාලා හැමෝම අධෛර්යයටපත් වුණා. ඉතින් මේ ව්‍යාපෘතියේ වැඩ නවත්තලා දැම්මා. ඊට පස්සේ ෂැන් මාමාගේ කතාව අහගෙන ඉඳලා ලැන්ජුන් අහනවා මාමගෙන් තාත්තා මැරෙන්න මොකද්ද හේතුව කියලා. ඊට පස්සේ ෂැන් මාමා කියනවා මේ පරීක්ෂණවල එක රෝගියෙක් විදිහට ඔයාගේ අම්මා මිය ගියා කියලා. එයාගේ අම්මා නැති වුණ නිසා එයාට කම්පැනි එකේ වැඩ කරන්න හිත දුන්නේ නැහැ. නමුත් මේකට කම්පැනි එකේ කට්ටිය විරුද්ධ වුණා. ඉතින් එයාලා ඔයාගේ තාත්තව කාමරයක ලොක් කරලා ගිනි තියලා මරලා දැම්මා කියලා ෂැන් මාමා විස්තරේ කිව්වා. මේක දැනගෙන ලැන්ජුන් ගොඩක් කෝපයටපත් වෙනවා. නමුත් ෂැන් මාමා ජුන්ට මෙහෙම කියනවා. ඔයා ඒ කම්පැනි එකට විරුද්ධව කිසිම පියවරක් ගන්න එපා. මොකද ඒක ගොඩක් බලවත් කම්පැනි එකක් කියලා කියනවා. ඉතින් මේ අතරතුර ඒ කම්පැනි එකේ අයිතිකාරයා එයාගේ මිනිස්සුත් එක්ක ෂැන් මාමාගේ ගෙදරට එනවා. ඇවිත් ෂැන් මාමට වෙඩි තියනවා. ලැන්ජුන්ට තරහ යනවා. එයාගේ ඇස් ඉදිරිපිටම ෂැන් මාමට වෙඩි තිබ්බා කියලා. ඒත් එක්කම ලැන්ජුන් වූර්කේක් බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ ජුන් අර හමුදාවත් එක්ක ෆයිට් කරන්න පටන් ගන්නවා. ඒ අතරතුර ජුන්ට ග්‍රීන් ලේසර් එකෙන් වෙඩි තියනවා. ඉතින් ජුන් සාමාන්‍ය තත්වයට ආවා. ඒත් එක්කම අර හමුදාව ජුන්ව අල්ලගන්න කලින් ජුන්ගේ යාළුවා එයාව ජනේලෙන් පල්ලෙහාට තල්ලු කරනවා. ජුන්ව අල්ලගන්න බැරි වෙනවා. මොකද අර බෝයි එනවා මෙතෙන්ද. ජුන්ව කාර් එකේ දාගෙන යනවා.
ජුන් ආපසු යන්න හදනවා යාළුවාව බේරගන්න. ඒත් මේ බෝයි ජුන්ට කියනවා අපිට ප්ලෑන් එකක් තියෙන්න ඕනේ යාළුවාව බේරගන්න කියලා. මොකද ඒගොල්ලෝ ගොඩක් බලවත් අය නිසා. ලැන්ජුන් ඔහුව විශ්වාස කරනවා. ඊට පස්සේ ලැන්ජුන් මුහුදු වෙරළට යනවා. පරණ මතකයන් මතක් වෙනවා. ලැන්ජුන්ගේ ලොකට් එකේ තිබුණ එයාගේ තාත්තගේ ෆොටෝ එක දිහා බලාගෙන ඉන්නවා. එයාගේ තාත්තා ඒ ෆොටෝ එකේ ග්ලව්ස් දාගෙන තමයි හිටියේ කියලා ඒ ලොකට් එක අර බෝයිට පෙන්නනවා. ඊට පස්සේ මේ බෝයිට තේරුම් යනවා ජුන්ගේ තාත්තට සිහිය නැති වුණ තැනක් තිබ්බා කියලා. ඊට පස්සේ එයාලා එතන හොයාගෙන යනවා. ඒ තැනට ගියාට පස්සේ මෙයාලා දකිනවා වුර්කේක්ගේ සලකුණු. මේ අතරේ එතන තිබිලා බොක්ස් එකක් හම්බෙනවා ලැන්ජුන්ට. ඒක අරින්න ජුන්ගේ අර ලොකට් එක උදව් කරගන්නවා. ජුන්ගේ තාත්තා ජුන් වෙනුවෙන් නැවත පටිගත කරන ටේප් එකක් දාලා තිබ්බා මේ බොක්ස් එකේ. ඉතින් ඒකේ තිබ්බේ ජුන්ගේ අම්මව බේරගන්න පුළුවන් ඖෂධයක් නිෂ්පාදනය කළ පරීක්ෂණයක් ගැන තමයි ජුන්ට පැහැදිලි කරලා තිබුණේ. ඉස්සෙල්ලාම ඒ ඖෂධය ඔහුටම අත්හදා බලලා තමයි තිබුණේ. නමුත් ඊට කලින් ජුන්ගේ අම්මා මැරිලා තිබුණා. ඊට පස්සේ ඔහු ඒ අත්හදා බැලීම් නතර කරලා තිබුණා. නමුත් කම්පැනි එක එම ඖෂධය ආයුධයක් විදියට භාවිතා කරන්න පටන් අරන් තිබුණේ. මේ හේතුව නිසා විශාල පිරිසකට එයාලගේ ජීවිත අහිමි වුණා. ඊට පස්සේ හැමෝම තීරණය කරා මේ සමාගමේ සියලුම නීති විරෝධී වැඩ නතර කරන්න උත්සාහ කරනවා කියලා. ඊට පස්සේ දර්ශනය පෙන්වන්නේ කම්පැනි එකේ ප්‍රධානියා ෂැන්ගේ ලැබ් එකේ ඉන්නවා. එතකොට මෙයාලට හම්බෙනවා යම් කිසි වස්තුවක්. කම්පැනි එකේ ප්‍රධානියා මේ වස්තුව නිරීක්ෂණය කරනකොටම ඔහුව මැරෙනවා. අනිත් පැත්තෙන් ලැන්ජුන් ලැබ් එකට එන දර්ශනය පෙන්නනවා. අර බෝයිගේ අතේ තියෙනවා ගැජට් එකක්. ඒකේ ආධාරයෙන් එතන හිටපු ආරක්ෂක බටීන් සියල්ලෝම මැරුවා. ඊට පස්සේ ලැන්ජුන්ගේ යාළුවා පෙන්නනවා. එයා එතන තිබුණු පොඩි කොටුවකින් එළිය බලනකොට දකිනවා එයාගේ සහෝදරයාත් එතන ඉන්නවා කියලා. ඊට පස්සේ යාළුවා කියනවා එයාගේ සහෝදරයාට අපිව බේරගන්න ලැන්ජුන් අනිවාර්යයෙන්ම එනවා කියලා. ලැන්ජුන් සහ අර බෝයි ලැබ් එකට ඇතුල් වෙනකොට ආරක්ෂක බටීන්ට අහු වෙනවා. ඊට පස්සේ ජුන්ගේ වෘක බලය නිසා ආරක්ෂකයින්ව එතනම මරනවා. ඊට පස්සේ මේ දෙන්නා මේ සමාගමට එරෙහිව සාක්ෂි එකතු කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ දෙන්නා දෙපැත්තකට යනවා. ලැන්ජුන් එයාගේ යාළුවා බේරගන්න එනවා. යාළුවාව එළියට ගන්න යතුරු හොයමින් ඉන්නකොට ෂැන් මාමා එතෙන්ට පැමිණෙනවා. ජුන්ට කියනවා අර ඖෂධය හදලා තියෙන්නේ එයාගේ ඇඟේ ලේ වලින් කියලා. ඊට පස්සේ පෙන්නනවා ලැන්ජුන්ගේ මාමගේ සහ පියාගේ වීඩියෝ එකක්. මෙතනදී ෂැන් මාමට ඕන උනේ මේ කම්පැනි එකේ අයත් එක්ක නීති විරෝධී රසායනික අවි හදන්න. ඒත් ජුන්ගේ තාත්තා මේක කරන්න එපා කියලා යාගෙන් ඉල්ලුවා. ඊට පස්සේ ෂැන් මාමා ජුන්ගේ තාත්තව ගිනි තියලා කාමරයක දාලා වහලා එළියට දුවනවා. මේ වීඩියෝ එක බලනකොට ජුන්ට තේරුම් යනවා මේ සමාගමේ උපමාකරුවා වෙන කවුරුත් නෙමෙයි ෂැන් මාමා කියලා. ඒ වගේම තාත්තව මැරුවෙත් ෂැන් මාමා කියලා. මේ අතර අර කම්පැනි එකේ කාන්තා නිලධාරිනිය එනවා. ඉතින් එයා කියනවා මේ කම්පැනි එකේ උපමාකාරයා වෙන කවුරුත් නෙවෙයි මේ ෂැන් තමයි කියලා. වගේම කම්පැනි එකේ ප්‍රධානියාවත් මැරුවේ මේ ෂැන් තමයි කියලා ඒ වගේම ජුන්ට ඇත්ත කියන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඇය ෂැන්ට වෙඩි තියන්න පටන් ගන්නවා. නමුත් ඒකෙන් වැඩක් උනේ නැහැ. මොකද අර ඖෂධය ෂැන් විසින්ම එයාගේ ඇඟටත් එන්නත් කරගෙන තමයි තිබුණේ. ඉතින් ෂැන්ද වෘකයෙක් බවට පරිවර්තනය වෙනවා. ඒ වගේම ලැන්ජුන්ත් වෘකයෙක් බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ මේ දෙන්න අතර ලොකු සටනක් ඇති වෙනවා. සටන අතරතුර දෙදෙනාම එළියට එනවා. මේ අතර අර බෝයි ජුන්ගේ යාළුවාවත් බේරගෙන එයාගේ සහෝදරයාත් එක්ක එළියට එනවා. ඊට පස්සේ මේ ජුන්ගේ යාළුවා ජුන්ව බේරගන්න හිතාගෙන ෂැන්ගේ බෙල්ලේ කඹයක් බඳිනවා. නමුත් ඒකෙන් ෂැන්ට නම් කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒත් ලැන්ජුන්ගේ යාළුවාට තමයි තුවාල වුනේ. ෂැන් යාළුවාව මරන්න කලින් ලැන්ජුන් කබය ඉහළට අදිනවා. ඊපස්සේ ඉක්මනටම ඉලෙක්ට්‍රික් කේබල් එකක් අරන් ෂැන්ව මරලා දානවා. ඉතින් ෆිල්ම් එක අවසානයේ ලැන්ජුන් එයාගේ ගෙදර පොතක් කියවමින් ඉන්නව පෙන්නනවා. ඒ වගේම අර අතුරුදහන් වුණු සියලු දෙනාම මේ වන විට සොයාගෙන ඇති බව ආරංචි මාර්ගවලින් දැනගන්න ලැබෙනවා. හැබැයි ඒ අතුරුදහන් වුණ සියලුම අයගේ ශරීරයේ අద్භූත සලකුණක් තිබ්බා. ඒ වගේම ලැන්ජුන් මේ කම්පැනි එකේ සත්‍ය හැමෝම ඉදිරියේ හෙළි කරලා තමයි තිබුණේ. ඉතින් ෆිල්ම් එක එන්ඩ් උනේ මේ විදියට. ඉතින් මේ වගේම තවත් ලස්සන කතාවක් ඊළඟ වීඩියෝ එකෙන් අපි ගේන්න බලාපොරොත්තු වෙනවා.
අපිව ලයික් කරන්න, අපිව සබස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්න යාළුවනේ. සුබ දවසක්.